ගන්න ඔයාලා ඔයාලා අදත් එකතු වෙලා තියෙන්නේ ස්මාර්ට් ටෙක් හබ් YouTube channel එකේ ගැන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාලට මේ පේනවා වගේ ලස්සනම ලස්සන ෆොටෝස් ලෝගෝස් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ වැඩි කතා ඕන නෑ, යන් අද වීඩියෝ එකට. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් යන් අද වීඩියෝ එකට. ඔයාලා මේ කරගන්න කලින් මුලින්ම ඔයාලගේ Chrome browser එක ඕපන් කරගන්න ඕනේ. මේ තියෙන යාළුවනේ මගේ Chrome browser එක මම ඒක විදිහට ටච් කරගන්නවා. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට මගේ Chrome browser එක ඕපන් වුණා. ඊට පස්සේ ඔයාලා මේ සර්ච් බාර් එක යාළුවනේ සර්ච් කරගන්න ඕනේ. මම මේ දාන එක හරියටම යාළුවනේ මේක මේ විදිහටම ටයිප් කරගන්න ඕනේ. මේ තියෙන යාළුවනේ Pinterest කියලා හරියටම සර්ච් කරගන්න ඕනේ. මම මේ Pinterest කියන එක ටච් කරලා ඒක සර්ච් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ පළවෙනියටම එන ලින්ක් එක උඩ මේ විදිහට ටච් කරන්න ඕනේ. මුලින්ම කියන්න ඕනේ යාළුවනේ මේක ගැන ගොඩක් අය දන්න අයත් ඉන්නවා. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එක ගෙනාවේ දන්නේ නැති අයට. හරිද යාළුවනේ මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා මේක. මේ විදිහට තමයි ඉතින් මේක ඕපන් වෙන්නේ. ඔයාලට පේනවා මෙතන ගොඩක් ක්වොලිටි ෆොටෝස්, වෝල්පේපර්ස්, ලෝගෝස් එහෙම ගොඩාක් තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මේ කැමති එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් යාළුවනේ. හරි ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ මෙතන තියෙනවා සර්ච් බාර් එකක් යාළුවනේ. මේ මෙතන තියෙනවා සර්ච් කියලා. අන්න ඒකට යන්න ඕනේ යාළුවනේ. අන්න ඒකට ගිහිල්ලා ඔයාලා කැමති ඕන එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ සර්ච් බාර් එක උඩ ටච් කරලා මේ උඩ තියෙන සර්ච් බාර් එක උඩ ටච් කරලා ඔයාලට කැමති දේ මෙතනින් සර්ච් කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මං දැන් මෙතන පොඩි වාහනයක් සර්ච් කරගන්නවා යාළුවනේ. ඔයාලට ඕන ඔයාලට කැමති ඕනම දෙයක් යාළුවනේ මෙන්න මෙතන සර්ච් කරගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මේ යට තියෙන එකක් උඩ මං ටච් කරගන්නවා මෙන්න මේ විදියට. හරි ඉතින් යාළුවනේ ඉතින් මේක ලෝඩ් වෙනවා. ඔයාලට යාළුවනේ කැමති ඕනම දෙයක් මෙතනින් ගන්න පුළුවන් යාළුවනේ. අර Canva එකේ වගේ යාළුවනේ මේකේ සල්ලි දීලා ගන්න නෑ, ඕනම දෙයක් ඔයාලට නොමිලේම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ ඔයාලට පේනවා මගේ සර්චින් රිසල්ට් එක මෙන්න මේ විදිහට මං මෙතන සර්ච් කරේ බුගාටි කියලා. ඉතින් මේ වගේ පේනවා යාළුවනේ ඔයාලට පේනවා ඒ කාර් එහෙම ලස්සනට ඇවිල්ලා තියෙනවා. හරි යාළුවනේ දැන් මං ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ ෆොටෝස් හරියටම ඔයාලගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. හරි ඉතින් ඔයාලා ආසම කැමැතිම ෆොටෝ එකක් තෝරගෙන මෙන්න මේ යට තියෙන තිත් තුන උඩ ටච් කරගන්න ඕනේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ මෙතනින් තියෙන යාළුවනේ ඩවුන්ලෝඩ් ඉමේජ් කියලා මෙතන තියෙන්නේ. අන්න ඒක උඩ ඔයාලා ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා මෙන්න මෙතන උඩින් ඔයාලගේ පික්චර් එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මේකෙන් තියෙන ෆොටෝ එකක් හරියටම ඔයාලගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලගේ WhatsApp එකට, Facebook එකට, YouTube එකට උනත් මේවා දාන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ අද ගෙන ආපු වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.